වීඩියෝ එක මම පටන් ගත්තේ තායිලන්තේ මම පස්වෙනි දවසේ උදේට කාපු කෑමත් එක්ක. අද දවස කොහොමද ගත වෙන්නේ කියලා වීඩියෝ එකකින් බලමු නේද? හෙලෝ. අද අපි තායිලන්තේ ඉන්න පස්වෙනි දවස. දැන් වෙලාව 3:46යි. ටිකක් හවස් වෙනකන් හිටියේ රූම් එකට වෙලා. මොකද හරිම අවුවයි. බීච් එකට යන්න තියා ඇත්තටම S2වත් අරගන්න බැරුව හිටියේ දවල් වෙලාවේ. ඒක නිසා අපි මේ පොඩ හවස් වෙනකන් හිටියා ටයිම් එක අරගෙන බීච් එක පැත්තට යන්න. දැන් මේ බීච් එක පැත්තට යන ගමන් ඉන්නේ වෝකින් ස්ට්‍රීට් එකේමනේ අපේ රූම් එක තියෙන්නේ. ඒක නිසා වෝකින් ස්ට්‍රීට් එක දිගේම යන ගමන් ඉන්නේ. තාම අපි උදේ කෑවනේ. උදේ කෑවා. දවල්ට තාම කෑවෙත් නැහැ. මේ උදේට අද ගත්තා 7-11 එකෙන්. මොකද අපේ රූම් එක පල්ලෙහාම තමයි මේ 7-11 එක තියෙන්නේ. උදේ ගත්ත 7-11 එකෙන් මම සෑන්ඩ්විච් එකක් ගත්තා. සෑන්ඩ්විච් එක කීයද? සෑන්ඩ්විච් එක 40යි. ඒ කියන්නේ 400යි. ඊට පස්සේ කොෆි එකක් ගත්තා 30යි. කැපචිනෝ එකක්. ඒක 30යි. බාත් 30ක් කියන්නේ බාත් 30ක් කියන්නේ 300යි. ඊට පස්සේ මෙයා රයිස් එකක් කරන් තිබ්බා. රයිස් එකටයි සොසේජස් එකට කීයද? සොසේජ් දෙකයි රයිස් එකයි ඒක සැන්ඩ්විච් එකකින් ගත්තේ. දැන් ටෝටල් යන්නේ නැති 50ක් වගේ. ඒ දෙකට 50ක් ගියා. ඒ කියන්නේ 500. ওই විදිහට තමයි. ඔව්. උදේ වරුවේ කෑම වලට ගියේ. දැන් ඉතින් අපි යන ගමන් ඉන්නේ බීච් එකට. මේ දවස්වල පොඩ වෝකින් ස්ට්‍රීට් එකේ සෙනග අඩුයි. ඒ කියන්නේ ඕගස්ට් කියන්නේ කට්ටිය හිතන් ඉන්න ඔෆ් සීසන් කියලානේ. වහිනවා අරකද මේකද කියලා කිසිම වැස්සක් නැහැ. ගිනි කාෂ්ඨ කවුව මේ පේනවනේ. හවස 4ට කිට්ටු වෙලා අවුව හොඳටම. ඒකට ළඟයි අතනින් මේ දැන් මේ අර පාර වහන නිසා මේ පැත්තෙන් දුර. ඔව් අපිට මේ වටෙන් යන්න වෙලා තියෙන්නේ ඉතින්. නැත්තම් අනිත් 3-4 බීච් එක. මේ කැම තියෙනවා. පතායා බීච් එකට ආවා. හැබැයි දැන් මාර ලස්සනට හදලා තිනවා. මම මේ 2023 ආව පතායා. එනකොට මේ ඒකේ වීඩියෝස් තියෙනවද දන්නේ මේ මම ගත්ත ඔයාලට දාන්න කියලා වීඩියෝ එකක්. තාම මේව එඩිට් කරගන්නවත් බැරි වුණා. මේ දවස්වල මෙහෙම නෙවෙයි බීච් එක තිබ්බේ. දැන් බීච් එක ලස්සනටම හදලා. බෝට් අලාපනේ යාමේ. බීච් එක ලස්සනටම හදලා තියෙනවා. මේ එක දේවල් කරන්නත් පුළුවන්. බෝට් එක යන්න පුළුවන්, ස්නෝක්ලින් කරන්න පුළුවන්, ජෙස්කී, ස්කූබා ඩයිවින්, සී වෝකින්. මේ වගේ එක ඒව කරන්න පුළුවන් මෙතන. බාත් 1000යි. අර පැරෂූට් එකේ වගේ යන දෙයකින් බාත් 1000යි. ඒ කියන්නේ 10000ක් නේ ලංකාවේ ගානේ. 1000යි. බනානා බෝට් එකට බාත් 500යි. ලංකාවේ ගානෙන් 5000යි. ස්නෝක්ලින් බාත් 1000යි. ඒකට 10000ක් යනවා. ජෙස්කී 1500යි. ඒ කියන්නේ 15000යි. 30 minutes යන්න පුළුවන් ජෙස්කී එකේ. ස්කූබා ඩයිවින් තියෙනවා 1 hour 3500යි. ඒ කියන්නේ 35000යි. සී වෝකින් තියෙනවා 30 minutes 1800යි පාත්. ඒ කියන්නේ 18000යි. අන්න ඔය විදිහට තියෙන. අපි තව ඉස්සරහත් බලමු. මේ තියෙන්නේ බීච් එක. ළඟටම යන්න පුළුවන්. ඔය බීච් එකේ නානවද? බීච් එකේ කියන්නේ
අයිඩියා එකක් නැහැ. වැඩි කවුඩ් එක නැහැනේ. ගොඩක් පිච්චෙන සීන් එකක් තියෙනවා. තව ටිකක් අවශ්‍ය වෙන තමයි කට්ටිය එන්නේ. අපි ටිකක් වේලාසන වැඩි වගේ. මෙතනින් මේ කට්ටියගේ ෂොප් වලින් අපිට මොන හරි අරගෙන වාඩි වෙලා මේ වගේ හට් එකක් අරන් ඉන්න පුළුවන්. ඒකට අපි මේ ෂොප් එකකින් මොන හරි දෙයක් ගන්න ඕන. මේ තියෙන එක ඩ්‍රින්ක්ස් වර්ග එහෙම යාලගේ. මෙන්න මෙතනට තමයි අපි ආවේ. මෙතන මේ ආව අඩුයි. මෙතන. අපි ආවේ මෙන්න මේ ඇන්ටිගේ ප්ලේස් එකට. එතන මේ ටිකක් හෙවණයි අනිත් තැන් එක්ක බලද්දි හෙවණක් තියෙනවා. කම්ෆර්ටබල් ඉන්න පුළුවන් නිසා අපි මෙතනට ආවා. එයා ලස්සනට මේ ෂීට්ස් දාලා arrange කරලා දුන්නා. මෙනු අපි මෙතන මොන හරි ගන්න ඕන මෙයාලගේ ප්ලේස් එකේ. අන්න යා මෙනු එක අරන් යනවා. බියර් තියෙනවා, වතුර, soft drinks, tea, coffee ඒ හැමදේම තියෙනවා. ඊට පස්සේ ජූස් වර්ග තියෙනවා, fruits තියෙනවා, appetizers. මල් ගත්තනේ අදත් මල් ගෙනල්ලා මේ. ඊයේ මල් ගත්ත මලක් මේ කීයක් වුණාද? 100යිද? 50ක් තිබුණේ. 50ක්ද කොහෙද මලක්? ඒ කියන්නේ රුපියල් 500යි රෝස මලක්. ලංකාව ගානේ. ඊයේ මේ අපි එළියට ගියාම ක්ලබ් එක ගාව මල් විකුණ හිටියා. ඊට පස්සේ මල ගත්තේ මම. ඊට පස්සේ යාට බිස්නස් ගොඩක් ආවා. ඕනේ. මොන ක්ලබ් එකේ ඉන්න කට්ටියට ඒ පාර මල් දුන්නා කට්ටිය අරගෙන. ඊට පස්සේ කොහොම හරි කරලා මට මල් දෙකක් හම්බුණා. මලක් බාත් 50යි. මල් දෙකටම බාත් 100යි. ඒ කියන්නේ රුපියල් 1000ක් වගේ. රුපියල් 1000ට මේ බන්ච් එකක් ගන්න පුළුවන් මම හිතන්නේ ලංකාවේනේ. ඒත් බෑනේ රෝස බන්ච් එකක් වෙනවනේ 3000 4000. ඕනේ. ඒ වගේ වෙනවනේ. මේ තියෙන මෙනු එක බලමු අපි මොනවද ඕඩර් කරන්නේ. මම මේ ෆෘට් ජූස් එකක් ඔය ගත්තා නම් හොඳයි කියලා හිතනවා. කෑම දෙක ඇවිල්ලා. මේ පෝක් එක මොකද්ද දැන් හොයාගන්නේ කොහොමද? පෝක් එකයි චිකන් එකයි ඕඩර් කරේ. මේ තියන්නේ කෑම දෙක. බලමු රස කොහොමද කියලා. කීයද ඔය දෙකටම? 60යි. මේ බාත් 60ට හම්බුණා. මෙන්න මේ අංකල් කෙනෙක් අරගෙන ආව කෑම වගේ. ප්‍රෝන් එකයි බාත් 60යි කියන්නේ 600යි නේ. අනේ. චූටි කකුලුව. මේ තියෙන්නේ අපේ කෑම. මුලින්ම try කරන්න හදන්නේ pineapple juice එක. මාරම රහයි. මම මේ ගත්ත grill pork කියන එක. බලමු මේක try කරලා. සෝස් එක දාලා try කරන්න. රස
try කරන්න මටත් කන්න ඕනේ ඒක. chicken එක try කරලා බලන්න. සුපිරි. ඒක මේ හොඳ pork එක. මෙයා pork කන්න නිසා මෙයාට chicken අනිත් එක ගත්තා. portion එක එහෙම හොඳ ගොඩක් තියෙනවානේ. අනිත් එක බබා මෙතෙන්ට ඇවිල්ලා දවල්ට කෑවත් පාඩු පාඩු නෑ. නෑ මේ කෑම හොඳට තියෙනවා portion එකත් හොඳයි. රහයි. price එකත් reasonable. අනිත් තැන් වලත් එක බලද්දි මේ chicken එක try කරන්න යන්නේ. මම ඉතින් කොහේ ගියත් chicken fan නිසා මම chicken ගන්නෙ. අර pork එක තරම් ලොකු wow එකක් නැහැ. normal ඉතින් ඒක. ඒක normal අර wow කියලා කියන්නේ. තරම් එකක් නැහැ. pork එක නා සුපිරි. ඊට පස්සේ prawns එක බලන්නකෝ. අපි දැන් අර අංකල්ගෙන් ගත්ත. එයාගේ sauce එකකුත් තියෙනවා මේ. అవునా මේ sauce එක අර plate එකට දාලා බලන්න. sauce එකත් එක්ක තමයි කන්න ඕනේ ඒක. මේ sauce එකක් එක්ක බලමු. ඒක better prawns එකක් නේ. හැබැයි මේ පොඩ්ඩක් fresh මදි. fresh මදියෝ. නෑ ලංකාවේ better prawns එක වගේ crispy ගතිය අඩුයි මෙයාලගේ better එකේ. මම අපි කලින් කාපු එකත් මට එහෙම එකක් තේරුණා. අපි ලංකාවේ රෙස්ටොරන්ට් එකකින් කෑවහම මේ better prawns එක වගේ දෙයක හොඳ crispy ගතියක් තියෙනවනේ. ඒක නෑ. crabs කොහමද crabs? මේ චූටි crabs. මම first time තමයි මෙච්චර චූටි crabs ලා ගන්න. ඒ crabs එකට sauce එක දාන්න කොටින්. ඒක කඩන්න මට කම්මැලි. මේක රහයි. මේක fresh. ඒක fried කරලා තියෙන්නේ. deep fried කරලා තියෙන්නේ. ඒක නම් රහයි ඇත්තටම. අපි එහෙනම් කාලා එහෙමද? ඔව්. අපි කාලෙන් නාන්න හිතාගෙන නාවේ. දැන් මේ නාන්න මූඩ් එකකුත් නෑ වගේ. මොන හරි ඇක්ටිවිටීස් කරනවද කියලා හිතුවා. ඊට පස්සේ ආයෙ කල්පනා කරා මේ තියෙන ඒවා නිකන් බොරු ගණන් කියනවා. ඒ කියන්නේ දැන් ජෙස්කි 10000 ඔව් ජෙස්කි එකක් බාත් 1500 කියන්නේ ලංකාව ගානෙන් 15000ක් වගේනේ. ඉතින් 15000ක් දීලා ජෙස්කි එකේ මේ කියන්නේ මොකටද කියලා මට හිතුණා. ඇත්තටම තේරුමක් නෑ වගේ. ඒක නිසා ඉතින් චුට්ටක් කල්පනා කරලා මොකද්ද කරන්න කියලා හිතනොත් නානවා. ඒත් නාන්නත් මට නිකන් මෙහෙ මේ මුහුද ටිකක් දුඹුරු පාටයි වගේ නිකන් අර මඩ පාටයි වගේ මුහුද. දැන් අපේ බීච් එකේ හැම හරි ලස්සනයිනේ. නාන්න උනත් ආසයිනේ. පැහැදිලිනේ වතුර. මේ වතුර නිකන් මේ ටිකක් මඩ පාටක් වගේ තියෙනවා. අර වැලි ගතියක් මඩ පාටක් වගේ තියෙන. ඒක නිසා නාන්නත් මූඩ් එකක් නෑ වගේ. එතෙන්ට වෙලා චුට්ටක් බලාගෙන ඉඳලා සන්සෙට් එක බලලා හිතන සන්සෙට් එක වෙනකම් බලලා යනවා අපහො. ඇන්ක්ලට් සිකුරන කෙනෙක් ආවා. මම ගත්ත මෙන්න මේ ඇන්ක්ලට් එක. මං හරි ආස ඇන්ක්ලට් වලට. ඉතින් මේ දැන් දාගෙන ඉන්න එක තමයි මේ තියෙන්නේ. ඉතින් තව එකක් ගත්තා. මේක බාත් 50යිනේ. කීප දෙනෙක්ගෙන් ඇහුවා හැමෝම බාත් 60යි 80යි 100යි කිව්වේ. මෙයාගේ විතරේ බාත් 50ට තිබ්බේ. ඒ කියන්නේ රුපියල් 500ක් මේක. මේක මට චුට්ටක් මදි. මෙයා කෝ ඇඩ්ජස්ට් කරලා දෙන්නම් කියලා. අන්න අර කොක්කක් දාලා ඇඩ්ජස්ට් කරන්න බව. ඔව්. හරි කියුට් එකනේ. කුරුල්ලෙක්. අපි දෙන්න මේ සන්සෙට් එක බලන්න හාන්සියක් දාලා ඉන්නවා. මෙයාට මේ ලංකාවේ ටිකට් පිස්සු මෙහෙ ටිකට් පිස්සු එකක්වත් ඇදිලත් නැහැ. ඇදිලා නම් කවුකුත් නැහැ ගත්තට. දෙන්න ගන්න ඕනේ. එකක් ගත්ත ගමන් ඇදෙන්නේ නැහැ. අපර හති සල්ලි මට නම් ආසම නැති වැඩක් තමයි ටිකට් ගන්න.
ඉරය පේන පාටක් නම් නැහැ. ඒක නිසා අපි දෙන්න රූම් එකට ආය යනවාද කියලා කල්පනා කරේ මෙතනට වෙලා තව ඉන්න නැතුව. මොකද හෙට දවසේ කොහෙද යන්නේ? හෙට දවසේ පොඩ්ඩක් ප්ලෑන් කරගන්න ඕනේ. මොකද අද දවසට අපි පතාය ඉන්න දෙවෙනි දවස. ඒ වගේම තායිලන්ඩ් වලට ඇවිල්ලා පස්වෙනි දවස. ඉතින් අපිට තව දවස් 10ක් විතර තියෙනවා. නමුත් ඉතින් පතාය ඉන්නේ තව one night නේ. හෙට night එක විතරයි ඉන්නේ. يعني 3 nights දාලා ආවේ. ඉතින් අද night එකයි හෙට night එකයි විතරයි තියෙන්නේ. ඒක නිසා හෙට දවස් අපි පතායාවට වෙන වෙන තැන්ට ඇවිදින්න හිතාගෙන ඉන්නවා. ඒක නිසා ඒ ටික ප්ලෑන් කරගන්නත් ඕන නිසා අපි හිතුවා සන්සෙට් එකක් නැති නිසා රූම් එකට යන්න. මේ තියෙන ආච්චිගේ බිල් දෙක මොනවාද මුලින්ම තියෙන පයිනැපල් ජූස් එකට 100 baht. ඊට පස්සේ බෙඩ්ස් දෙකට අපි දෙන්නගේ baht 200යි 200 baht. එතකොට අපි දෙන්නක් අත රයිස් දෙකට 100 baht දෙකක් දාලා තියෙන ඔක්කොම baht 500ක් රුපියල් 5000ක් ඉවරයි බීච් එකටම. මං හිතුවා බෙඩ්ස් වලට බබා සල්ලි ගන්නෑ කියලා. බෙඩ්ස් වලටත් සල්ලි ගන්නවා. බෙඩ්ස් දෙකට මේ එක්කෙනෙක්ට 100යි බෙඩ්ස් දෙකට 200යි. ඔක්කොම baht 500ක් යනවා මේ කෑම බීමත් එක්ක එහෙම බැලුවොත්. යමුනේ. අපි දෙන්නේ යන්න කියලා බැලුවේ මෙතනින්. ගිහිල්ලා පොඩ්ඩක් එළිය ඇවිදලා ටිකක් වේලාසනෙන් ගිහිල්ලා අද නිදා ගන්නවා කියලා හිතුවා. අපි ඉන්නේ අර වෝකින් ස්ට්‍රීට් එකේනේ. එළි වෙන පාන්දර 6 වෙනකම්ම සින්දුව ඇහෙනවා අපිට. අපිට රූම් එකේ ඉඳලා උනත් නටන්න පුළුවන් සයිස් එකක් තියෙන්නේ. එළියට බහින්න ඕනේ නැහැ ඒක නිසා. අපි දෙන්න ආවා මේ හෙට යන්න බයික් එකක් රෙන්ට් එකට ගන්න හෙට ගමන් වලට. මෙන්න මේ බයික් ස්කූටර් සෙට් එක තියෙනවා baht 300යි. ඊපස්සේ අර හිටින මොනවාද ඒ වලට කියන්නේ බබා මේ බයික් වර්ගෙට? ඔව්. මෙන්න මේ බයික්ස් ටික තියෙනවා මේ 400යි baht. ඒ කියන්නේ අරව ස්කූටර්ස් වගේවත් baht 300 කියන්නේ මේ රුපියල් 3000යි දවසට. මේ ලොකු බයික්ස් ටික baht 400 කියන්නේ දවසට රුපියල් 4000යි. මේ තියෙන්නේ 400 බයික් සෙට් එක. Yamaha. හෙට හිතුණොත් අපි දෙන්න මෙතනින් බයික් එකක් අරගෙන යනවා. ඒක අපිට ලේසියි කියලා හිතුණ හෙට ගමන්ට කියන්න. අපි බයික් එකක් රෙන්ට් එකට ගන්න ගියානේ. අපි හැබැයි ලයිසන්ස් එක ඉන්ටර්නැෂනල් කරන් ආවේ නැහැ. මේ ඊට පස්සේ දැන් අපි අහුවා මේ දැන් ලයිසන්ස් එක ප්‍රශ්නයක් වෙයිද කියලා. දැන් මෙයාගේ ජපාන් ලයිසන්ස් එකක් තියෙනවා. මේ ලංකාවේ ලයිසන්ස් එකක් තියෙනවා. ඉතින් මගේ ලංකාවේ ලයිසන්ස් තිබ්බනේ මට බයික් පදින්න බෑ. මට කාර් විතරයි පදින්න පුළුවන්. මේ ඊට පස්සේ දැන් අපි අහුව ප්‍රශ්නයක් වෙන එකක් නැද්ද පොලිසියෙන් කියලා. ඊට පස්සේ දැන් කියන එහෙම ප්‍රශ්නයක් නැහැ. පොලිසිය දැක්කොත් සිග්සැග් දාලා යන්නලු. හදිසියෙන් හරි පොලිසියට අහු වුණොත් baht 500ක් ගෙවන්න ඕනේ කිව්වා. ඒ කියන්නේ රුපියල් 5000ක. මේ සාමාන්‍ය පොලිසියෙන් නවත්තන්න නැතිලු. මේ ඒ උනාට ඉතින් අර පොඩි රිස්ක් එකක් නේ. අපි දෙන්න ඉතින් පොඩ්ඩක් කල්පනා කරන දැන් හෙට මොකද්ද කරන්න කියලා. දැන් මෙයා ඔයාගේ ජපාන් ලයිසන්ස් එක බබා ඉන්ටර්නැෂනල් වලට ආйти නැද්ද? දන්නේ නැත්තම් ඒක ඕකේ නම් ඒ කියන්න තිබුණා. හරියටම දන්නේ නැති නිසා අපිට රිස්ක් එකක් ගන්නත් බයයි. මොකද මේ අපි මෙහි නීති රීති දන්නෙත් නැහැ. ඉතින් ඒක නිසා අපිට බයයි නිසා බලමු කොහොමද කියලා. හදිසියෙන් හරි බයික් එකක් ගත්තොත් ඒ විස්තර ඔයාලට කියන්න. මේ දැල්ල වේලනේ. ඕනේ. වේලපු දැල්ලෙක් baht 30යි රුපියල් 200යි. ඒ 7-Eleven එකට යන්නත් බැරි තරමට එතන ෂොප් දාලා පොඩි ඉඩයි එතන තියෙන්නේ. Medium.
This also same? This not same. This GSC compact. Vacuum කර පුවා. Okay. මේක ගෙනේන කොටද දන්නේ ලංකාවල නේ? පොලිසිය ඉන්න පුළුවන් ගෙදර යනකොට. ලංකාවට යනකොට එයාපෝට් එකෙන් කෙලින්ම ගෙදරට නෙවෙයි සිරපත් කරන්න යන්න පුළුවන්. ගෙදරපත් නෙවෙයි. මාර ලාභයිනේ. බීච් එක ඉස්සරහා තියෙන මයික් shopping mall කියලා එකක්. මයිකේ. අපි ආවේ ඒකට නිකන් බලන්න. ගන්න නම් දෙයක් ඇත්තටම නැහැ. මොකද ගොඩක් නේ. ගොඩක් බඩු ඉතින් අපි ගන්නේ බැංකොක් වලින්. නිකන් ආවා පොඩ්ඩක් මේ පැත්ත විසිට් කරලා යන්න. මේ ෆ්‍රොක් එක ලස්සනයි. බබත් ලස්සන ඒවා තියෙනවා. For baby something is baby boy girl look inside. Go for you what? Ủa con không làm gì à? Dù ba này con chụp cái này đâu. Không làm hình như con chụp. මේ shopping mall එකේ නම් මට ගන්න තරම් දෙයක් සෙට් උනේ නැහැ. ගොඩක් අර fake බඩු වගේව තියෙන. ඒ කියන්නේ අර original branded product වල fake versions තමයි ගොඩක්ම මේ shopping mall එකේ තියෙන්නේ. මේ හැම කඩයක් ගානෙම තියෙන්නේ original ඒවයි fake එක. सेंट्रल पताया मॉल එකට තමයි අපි යන්නේ. ඕ මේ ලබූපු අනේ කියුට්. එක එකක් තියෙනවානේ ට්‍රෙන්ඩ් එකට. මේ දවස්වල ඉන්නේ මෙයා ට්‍රෙන්ඩ් එක. මේ මෙහෙ රත්තරන් බලන්නකො නිකන් අමුතු කහ පාටයිනේ. දැන් බොරු රත්තරන් වගේනේ. මම හිතුවේ සමහර චෙක් කරනවද පොඩ්ඩක්? බුක්ස් චේන් එහෙම තියෙනවා. สวัสดีค่ะ මේ මෙහෙ අය දාගෙන ඉන්නේ. ඒතකොට බොරු රත්තරන් කියන්නත් බෑ. Gold Yes 23 23 නේ. Yes How much? 4,000 baht for 1 gram 1 gram 4000.
4,000 No, 4,000 baht. Yes. 4,000 for 1 gram. 1 gram 1000 baht. 4,000. Yes. මම කලින් කිව්වේ 4000. 4000. 1 gram 4000. කොට අඩුයිද? 1 gram 4000 කියද්දි ග්‍රෑම් එකට පුතේ ග්‍රෑම් එකක් 40000යි. 40000. පවුමට ග්‍රෑම් 8ක්නේ. 8ක්නේ. එතකොට 40000 වැඩි වෙන්න ඕන 8. ඔය ලක්ෂ 3යි වань. 3 ලක්ෂ වැඩි. ගාණක් එනවානේ. නෑ එක චේන් එකක් කරන් බලලා ඒකේ ප්‍රයිස් බලුවනම් ගාණ හිතාගන්න. කොහොමද ලංකාවත් එක බලද්දි වැඩි වගේනේ. සෙන්ට්‍රල් පතායක පිටිපස්සේ දැන් අපි ඉන්නේ සෙන්ට්‍රල් පතායක පිටිපස්සට ආවම පතායා නයිට් බසාර් එක තියෙනවා මෙතනම එහා පැත්තේ. ඉතින් ඔයාලා සෙන්ට්‍රල් පතායකට ආවොත් මෙතන පතායා නයිට් බසාර් එකත් බලන්න එන්න පුළුවන්. මෙතන කලර් ලයිට් එකක් තියෙන ඒක ක්‍රොස් කරාම නයිට් බසාර් එක තියෙන්නේ. අපි මේ පැත්තට ගිහිල්ලා බලමු. පතාය නයිට් බසාර් එක ඇතුළට තමයි අපි මේ යන්නේ. ඉතින් මෙතනදී කිව්වොත් මිල ගණන් නම් මට බැංකොක් එක බලද්දි වැඩි කියලා හිතෙනවා. ඒ කියන්නේ බාත් 100කින් 150කින් සමහර දේවල් වැඩි කියලා හිතෙනවා. අඩු දේවලුත් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලට හොඳම දේ තමයි බැංකොක් වලත් ප්‍රයිසස් බලලා මෙහෙ ඇවිල්ලත් ඔයාලට ප්‍රයිසස් බලන්න පුළුවන් ඒ දේවල් වල. එතකොට ඔයාලට අඩුවට තියෙන තැනකින් ඒ දේවල් පර්චේස් කරන්න පුළුවන්. මම නම් පතාය වලින් ලොකුවට බඩු ගන්න ගියේ නැහැ. මොකද මට ආයේ බැංකොක් වලට යනකොට ඒ උස්සගෙන යන්නත් කරදරයි. ඒ හේතුත් එක්ක මම බඩු ගත්තේ බැංකොක් වලින් විතරයි. මොකද මට නැත්නම් හරිම කරදරේ. මොකද අපි බස් එකේ තමයි ආයේ ට්‍රැවල් කරන්නත් ඕන බැංකොක් වලට. ඒක නිසා. ඉතින් මං මැක් එකෙන් අයිස්ක්‍රීම් එකකුත් ගත්ත. මේ දවස්වල මගේ ෆේවරිට් තමයි මැක් එකේ අයිස්ක්‍රීම්. මොකද ලංකාවේ දැන් මැක් එකක් නැති නිසා අපි පිටරට ආවොත් තමයි අපිට මැක් එකෙන් කෑම කන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මැක් එකේ අයිස්ක්‍රීම් එකකුත් ගත්තා. මේ තියෙන්නේ මම රෑට කන්න ගත්ත පාස්තා එක. නයිට් බසාර් එකටත් ගිහිල්ලා ඇවිදලා ඇත්තටම ගන්න දේවල් නැහැ. නයිට් බසාර් එකට ගියා. එතන ඇත්තටම ගන්න දේවල් නැහැ. ඒ ගාන්ට ලස්සන ඒවා තියෙනවා බැංකොක් වල. ඒක නිසා එතනින් මුකුත් ගත්තේ නැහැ. දැන් වෙලාව 9 වෙලා අපි දැන් රූම් එකට යන්න හදන්නේ. මොකද හෙට උදේ මම නැගිටින්න ඕන වැඩ ගොඩක් තියෙනවා කරගන්න. ඒක නිසා දැන් ගිහිල්ලා නිදාගෙන හෙට උදේ නැගිටලා හෙට දවසේ යන්න තියෙන තැන් ටික ප්ලෑන් කරගන්නවා. එහෙනම් අද දවසේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ආයෙ හෙට තායිලන්ඩ් බ්ලොග් වල day 6 එකෙන් හම්බ වෙමු. bye. ආදරේ.